අයබෝවන් මම අදත් ඔයාලට කියලා දෙන්න යන්නේ අපේ සමාජයෙන් ගිලිහී යන අපේ පැරණි කෑමක් ගැන. ගමේ තිබ්බ හොඳ රසවත් ගුණවත් කෑමක්. බතල ව්‍යංජනය කොහොමද හදාගන්නේ කියලා. ඉතින් දැන් ගොඩක් ඒ බතල තම්බලා නම් කාලා ඇති. බතල ව්‍යංජනයක් හදලා කාලා තියෙනවා බොහොම අඩුවෙන් මම දන්නවා. ඒ ගොඩක් දේ අඩුවෙන් තමයි මේක කාලා තියෙන්නේ. නමුත් දැන් අලුතෙන් හැබැයි බතල තම්බන්නවත් බතල හොයාගන්න නැහැ ටිකක්. ලංකාවෙත් හොයාගන්න අමාරුයි. ඉතින් දැන් මම මේ ඉන්දියන් කඩේකින් හම්බුණා අපේ ඉස්සර ලංකාවේ තිබ්බ අර රතු බතල. ඒ රතු බතල ඇතුළ සුදු පාට පොත්ත රතු පාට රහු බතල එක. ඒ බතලම හම්බුණා. ඉතින් මම හරි සතුටින් අරන් ආවා ඔයාලට මේක හදලා පෙන්නන්න. ටිකක් ගාන වැඩි. ගාන වැඩි වුණාට ඉතින් බොහොම ගුණවත් හින්දා මේක වැදගත් හින්දා මම අරගෙන ආවා අනිවාර්යෙන්ම හදන්න ඕනේ කියලා හිතලා. ඉතින් දැන් මේ බතල කරිය දැන් ඔය ගොඩක් දේ බතල සමහර වෙලාවට පුංචි ළමයිම කන්න කැමති. ඉතින් මේ විදිහට හදපුවාම බතල කරිය බොහොම රසට කන්නත් පුළුවන්. ගුණයි ඒක අපේ ගුණාත්මක අපේ ජීවිතයක් ගත කරන අයට බොහොම වැදගත්. ඊට අමතරව නොකාපු අයට අලුතෙන් හුරු කරන්නත් මේ විදිහ හරිම වැදගත්. මේක ව්‍යංජනයක් විදිහට හද ඒක බතල මාළුව කියලා තමයි අපි ගමේ කියන්නේ. බතල මාළුව මේක ටෙම්පරාදු ක්‍රමයට තමයි හදා ගන්නවා. ඒතකොට තමයි රස වැඩි. මම දැන් මේකේ පුංචි දේවල් ටිකක් අපට අවශ්‍ය නැහැ ටෙම්පරාදු හදා ගන්න. ඒ අවශ්‍ය ටික මම පෙන්නනවා. ඔයාලා බලන්න. ඊට පස්සේ මම හදන විදිහ පෙන්නන්නම්. මම බතල ව්‍යංජනය සඳහා බතල අරගත්ත මේ වගේ ග්‍රෑම් 750ක වගේ ප්‍රමාණයක් තියෙනවා මෙතන. ගොඩාක්ම පුංචිට නෙමෙයි මේ ප්‍රමාණයට වගේ කෑලි ටිකක් කපලා ගන්න. ගොඩාක් පුංචියට කපන්න එපා. එතකොට මේ බතල ඉක්මනින් තැම්බෙනවා, දිය වෙන්න බලනෝනේ. මේ වගේ පොඩ්ඩක් මේ ප්‍රමාණය හිටින්න කපපුවම හොඳයි. එතකොට මේ දැන් මේ පොත්තත් එක්කම ගන්න. පොත්ත අයින් කරන්න එපා. පොත්ත හැබැයි හොඳට සුද්ධ කරන්න ඕනේ. හොඳට වතුරෙන් සුද්ධ කරලා මොකද වැලියට හැදෙන පසේ හැදෙන එකක් නේ. එතකොට වැලි තියෙන්න පුළුවන්. ඒ වගේ නිසා මේක හොඳට සුද්ධ කරලා පොත්තත් එක්ක ගන්න. මේ පොත්තේ හොඳ ගුණයක් තියෙනවා. සහ අපි මේ ව්‍යංජනේ හදපුවම පොත්තේ පාටත් එක්ක එනකොට හොඳ ලස්සන පාටක් හිටිනවා. පොල් තෙල් මම ගත්ත මේස හැඳි 3ක්. ඔයාලට අවශ්‍ය ඕනම තෙල් වර්ගයක් ගන්න පුළුවන්. වියලි මිරිස් මම මෙතන ගත්ත කරල් 3ක් ගත්ත මේ විදිහට පොඩි වෙර කඩලා ගත්තේ. රම්පකොළ කැබැල්ලක් ගත්ත මේ විදිහට. සුදු ලුණු බික් 3ක් තියෙනවා. මේ විදිහට පුංචිර කපලා ගන්න ඕනේ බැදෙන්න ලේසි නිසා. බී ලුණු මම ගෙඩි භාගයක් ගත්ත. මේක ලංකාවේ තියෙන බී ලුණු එක. දඹුලු ලුණු කියන්නේ ඒ දඹුලු ලුණු වර්ගය තමයි අරගත්තේ. ඒකෙන් භාගයක් ගත්තා. කරපිංච කොළ සුවල්පයයි. මිරිස් කුඩු තේ හැඳේ ප්‍රමාණය ගත්තා. සූදුරු තේ හැඳි භාගයයි. මහදුරු තේ හැඳි භාගයයි. කහ කුඩු තේ හැඳි භාගයයි. 3-5 කුඩු බැදපු නැති එක තේ හැඳක් ගත්තා. ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණය. පොල් කිරි මම මිටි කිරි එකෙන් ගත්තා. කප් එකක ප්‍රමාණයක් අරගත්තා. දැන් අපි මුලින්ම මේ විදිහට අපි උයන භාජනයේ ලිපේ තියලා ලිප රත් කරගෙන තෙල් ටික දාගන්න ඕනේ. දැන් අපි තෙල් ටික රත් වෙද්දී ඉස්සෙල්ලාම දාන්න කරපිංච කොළ ටික. කරපිංච ටික මේ විදිහට තෙලේ බැදෙන්න ඕනේ. ඊට පස්සේ අපි සූදුරු මහදුරු ටික දාන්න ඕනේ. තෙලේ බැදෙන්න. ඊළඟට අපි දාන්න ඕනේ සුදු ලුණු ටික. බී ලුණු. දැන් තෙලේ ටිකක් බැද ගන්න මේ විදිහට. දැන් අපි ලුණු ටික මේ විදිහට බැදෙද්දී රන්වන් පාටෙද්දී මිරිස් ටික කලවම් කරගන්න. ඊට අමතරව අපි ගත්ත මේ රම්පකොලෙත් දාගන්න. දැන් කහ කුඩු ටිකයි මිරිස් කුඩු ටිකයි 3-5 කුඩු ටිකයි දාගන්න. හොඳට මතක තියාගන්න මදගින්නට හරවන්න නැත්තම් මේ මිරිස් කුඩු එහෙම බැදිලා වැඩි වෙනවා. ඒ නිසා බොහොම මදගින්නේ තමයි ඒ ටික කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ බතල ටික දාගන්න. අපි ගත්ත පොල් කිරි ටික කලවම් කරගන්න. දැන් අපි හොඳට කලවම් කරගෙන මේ මිශ්‍රණය අපි ලුණු කුඩු ටික කලවම් කරගන්න අවශ්‍ය ප්‍රමාණය. අපි පොල් කිරි ටික දානකොට හොඳට මතක තියාගන්න මේක වතුර ගොඩාක් හිටින්න දාන්න එපා. මොකද ටිකක් බතල ව්‍යංජන එනකොට පොඩ්ඩක් හින්දෙන්න වගේ තමයි ගන්නෙ. හොද්දක් විදිහට ගන්නෙ නෑ. අල හොද්දක් වගේ නෙමෙයි මේක හදන්නේ. පොඩ්ඩක් හින්දෙන්න ගන්නෙ. බතල කියන එක ඉක්මනින් තැම්බෙන දෙයක් නිසා අපි මේ විදිහට පොල් කිරි ටික අඩුවෙන් දාලා ලිප ඔන් කරලා පියනෙන් වහලා තියන්න. එතකොට හුමාලෙත් එක්ක ඉක්මනින් තැම්බෙනවා. හොඳට මතක තියාගන්න ගොඩාක් තැම්බෙන්න තියන්න එපා. මෙරි වුණාම මේක බතල
එතකොට මේක දියාරු වෙනවා වගේ වෙනවා. එතකොට පොඩ්ඩක් අර ඇලෙනවා ලඩිය වගේ හිටිනවනේ. ඒ හින්දා ක්‍රමානුකූලව ඇති ප්‍රමාණයට විතරක් තම්බ ගන්න. දැන් බතල කරි එක මම මදගින්නේ උයා ගත්තා. අපි අරලා බලමු. දැන් මේ විදිය තමයි තියෙන්නේ. හොඳට තැම්බිලා. බතල් ටික බෙරි වෙලා වැඩිත් නැහැ. මේකේ හොදි ගතිය වැඩිත් නැහැ. මේ විදිය තමයි අපි හදා ගන්න ඕනේ. බතල ඉක්මනින් තැම්බෙන නිසා මේ පොඩි වෙන්න මේක මජ්ජාන්න එපා, කාල් ගන්න එපා. මේ විදියට කෑලි තියෙන්න, හොදි ওই විදියට අඩුවෙන් තියෙන්න තමයි මේක හිඳෙන්නයි බතල් කරිය සාමාන්‍යයෙන් හදා ගන්න ඕනේ. ඔන්න ඉතින් මම දැන් ඔයාලට බොහොම ගුණයෙන් සපිරි රසයෙන් පිරි බතල ව්‍යංජනයක් හදලා පෙන්නුවා. ගමේ විදිහටමයි හැදුවේ. මේ විදිහ තමයි හදන්නේ. මේ ටෙම්පරාදු ඔයාලට දාන ඒ මම කරපු විදිහටම කරගන්න හරිම ලේසියිනේ. තෙලට ඉස්සෙල්ලා අවශ්‍ය ඒවා ටික දාලා තමයි හදාගත්තේ. වෙනම ටෙම්පරාදු කරන්න ගියේ නැහැ. මොකද අපි කාර්ය බහුලයි හැමෝම. ඒ නිසා පැරණි ක්‍රමයට උනත් ඉව්වට අපි කාලේ බොහොම ඉතුරු කරගෙන කාලේ බැලන්ස් කරගෙන කරන්න ඉගෙන ගන්න ඕනේ. ඉතින් අලුතෙන් මූ වෙන දුවලා පුතාලා මේ විදිහට කරන්න බලන්න මේ විදිහට මූ යන්න පුරුදු වෙන්න මේ විදිහට. එතකොට ඔයාලට ඔයාලගේ කිරි අම්මලා කිරි අත්තලා අච්චිලා සීයලා කාපු විදිහට ඔයාලට කෑමක් හදාගන්න පුළුවන්. එහෙනම් මේ විදිහේ තවත් වීඩියෝ වලින් හම්බ වෙනකන් හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.